රයිට් හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම. ඉතින් ඔන්න අදත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා වෙනුවෙන්. මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් අය මගෙන් ඉල්ලනවා ෆෝන් එකකින් ට්‍රේඩ් කරන්න පුළුවන්ද කියලා අහනවා. එතකොට ෆෝන් එකෙන් ට්‍රේඩින් view යූස් කරන්න කොහොමද අහනවා. මේ chart analyze කරන්න කොහොමද කියලා අහනවා. ඉතින් ඒ හැම දෙයකටම උත්තර ටික කියන්නේ මේ ෆෝන් එකකින් ට්‍රේඩ් කරද්දී අපිට අවශ්‍ය වෙන බේසික් ටික මොනවද සහ කොහොමද ට්‍රේඩ් කරන්න කියන එක සම්බන්ධව තමයි මම අද මේ වීඩියෝ එකකින් අරන් ඉන්නේ ඔයාලට. මේකට ඔයාලට සාමාන්‍යයෙන් ටිකක් හොඳ ෆෝන් එකක් පාවිච්චි කරන්න වෙනවා. මොකද සමහර ෆෝන් තියෙනවා සමහර ඇප්ස් වලට සපෝට් කරන්නේ නැහැ. ඇත්තටම මේ ට්‍රේඩින් view ඇප් එකට සාමාන්‍යයෙන් හොඳට සපෝට් කරන ෆෝන් එකක් තියෙන්න ඕනේ. මොකද එහෙම නැත්තම් එහෙම සාමාන්‍යයෙන් මැදදී ස්ට්‍රක් වුණොත් එහෙම අවුල් වෙනවා. ආයේ ඒ කියන්නේ ඇනලයිස් කරගෙන ගිහිල්ලා සාමාන්‍යයෙන් මැදදී ස්ට්‍රක් වුණොත් එහෙම ආයේ ඊට පස්සේ මුලින් ඉඳන් ඒ ට්‍රෙන්ඩ් ලයින් සපෝට් රෙසිස්ටන්ට් ඉන්ඩිකේටර්ස් ඒවා හැම දෙයක්ම ආයේ දාන්න වෙන මුලින් ඉඳන්. ඉතින් ඒ හින්දා හොඳ ෆෝන් එකක් පාවිච්චි කරන්න කියලා ඉල්ලනවා මේකට. ඉතින් මම පාවිච්චි කරන්නේ iPhone 7 එකක්. ඉතින් මේකේ අපිට මුලින්ම ඕන වෙන්නේ මේක ඔයාලට Android ෆෝන් එකක් පාවිච්චි කරන්න පුළුවන්, Apple එකක් පාවිච්චි කරන්න පුළුවන්, ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. App Store එකට ගිහිල්ලා මුලින්ම ඔයගොල්ලෝ සර්ච් කරගන්න deriv කියලා. deriv කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ deriv go කියලා එනවා මුලින්ම app එකක්. මෙන්න මේ deriv go සහ deriv P2P කියන app දෙක ඉස්සල්ලාම install කරගන්න. ඉතින් මේ deriv X online trading කියලා එකකුත් තියෙනවා. මම ඒක ගැන පස්සේ ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. මුලදීම මේ deriv go සහ deriv P2P කියන එක ඕගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න. මේ deriv P2P එක කියන එක නම් ID verify කරපු කෙනෙක්ට USD buy කරන්න සහ sell කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම deriv go කියන එක අපිට පුළුවන් multiplier trade වලට භාවිතා කරන්න. ඊට පස්සේ ඕගොල්ලෝ search කරන්න trading view කියලා. මේක iPhone එකක් ඕනේ නැහැ. ඕනෙම Android හෝ Apple ඕනෙම ෆෝන් එකක මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් හොඳ ෆෝන් එකක් තියෙනවා නම් හොඳයි. මොකද හොඳ ෆෝන් එකකට සපෝට් කරනවා. හොඳට ඕගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මම මේ ෆෝන් එකේ මේ වැඩ කරද්දී ඕගලන්ට බලා ගන්න පුළුවන් එක. ඉතින් trading view කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ මුලින්ම එන මේ app එක ඔයාලට පේනවා. මේ trading view කියන මේ app එක. මෙන්න මේක ඉන්ස්ටෝල් කරගන්න. රයිට් අප්ඩේට් එකකුත් ඇවිල්ලා තියෙනවා. මම ඒ හින්දා ඒක අප්ඩේට් කරගන්නම්. ඉතින් ඕගොල්ලෝ මේ deriv go, deriv P2P සහ trading view කියන app දෙක app තුනම ඕගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ එතනින් යාට මොකද්ද කරන්න කියලා ඕගොල්ලන්ට මම කියලා දෙන්නම්. හොඳයි. දැන් අපි බලමු මුලින්ම deriv go සහ P2P එකට ඔයාලගේ binary.com එකට log වෙන email address එක සහ password එක දීලාම log වෙන්න පුළුවන්. ඊට පස්සේ ඕගලන්ට trading view app එක open කරගන්න. ඊට පස්සේ trading view app එක open කරගත්තට පස්සේ ඒකේටත් ඔයාලගේ iPhone එක පාවිච්චි කරනවා නම් Apple ID එක use කරලා account එකක් හදන්න පුළුවන්. එහෙම නැත්නම් Android එක පාවිච්චි කරනවා නම් ඕගලන්ගේ Gmail address එක use කරලා හදන්න පුළුවන් account එකක්. ඉතින් මේකෙත් අර සාමාන්‍යයෙන් අපි trading view එකේදී පාවිච්චි කරන විදිහට තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. මෙන්න මේකේ යටින්ම මේ ඔයගලන්ට පේනවා chart කියලා option එකක්. ඉතින් chart කියන එකට ගියාට පස්සේ මෙන්න ඔයගලන්ට chart එක පෙන්නනවා. ඒ වගේම මෙන්න මේ ධන සලකුණක් තියෙනවා මෙතන. ඒක ඔයගලන්ට ක්ලික් කරාට පස්සේ මෙන්න මේම drawings කියලා වෙනවා. මේ අපි සාමාන්‍යයෙන් මේ trend line ඇඳ ගන්න. ඊට පස්සේ Fibonacci retracement ඒ වගේ මේ highlight කරන්න, text දාගන්න, මේ Elliott wave pattern අනම්මනම් ඒ ටික ඔක්කොම ඇඩ් කරගන්න පුළුවන් මෙතනින්. මෙහෙම තියෙනවා. ඊට පස්සේ indicators කියන එකට ගියාට පස්සේ මෙන්න අවශ්‍ය indicator එක type කරලා ඔයගලන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ alert දාගන්න පුළුවන්. template දාගන්න පුළුවන්. මේ ඔක්කොම trading view අපි computer එකකින් අපි පාවිච්චි කරන විදිහට ඔක්කොම පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ පැන්සලක් වගේ තියෙන සලකුණක්. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට මේ පේනවා trend line ඇඳ ගන්න, horizontal line, vertical line
සහ ෆිබොනාචි රීට්‍රේස්මන්ට් වගේ ඒ තියෙන ඕගලන්ට දන්නවා අර ට්‍රේඩින් විව් එකේ කම්පියුටර් එකේ අර පැත්තකින් එන ටූල් බාර් එක. ඒ ටූල් බාර් එක සම්පූර්ණයෙන්ම මේ පැන්සල වගේ එක මෙතන ක්ලික් කරාට පස්සේ ගන්න පුළුවන්. මේ ධන සලකුණ ක්ලික් කරාට පස්සේ ඉන්ඩිකේටර්ස් සහ ඇලර්ට් සහ ඒ ටික ටෙම්ප්ලේට් ඒ ටික ඇඩ් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ USD CHF කියලා තියෙනවා. මෙන්න මෙතන ඕගලන්ට ක්ලික් කරාට පස්සේ ඕගලන්ට අවශ්‍ය මාකට් එක මම මෙහෙම යුරෝ USD මාකට් එක නම් මට ඕනේ මෙන්න මේ විදිහට යුරෝ USD මාකට් එක අපිට අවශ්‍ය මාකට් එක ටයිප් කරලා දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ 15 මිනිත් කියලා තියෙනවා එකක්. එතන ක්ලික් කරාට පස්සේ ඕගලන්ට පුළුවන් අවශ්‍ය ටයිම් ෆ්‍රේම් එක මේකේ දාගන්න. ඉතින් මේකේ තියෙනවා විනාඩි වලින්, පැය වලින්, දවස් වලින් සහ රේන්ජ් වලින් මේකේ ඇඩ් කරගන්න පුළුවන්. මේකේ හැබැයි 1 second 5 second වගේ 30 second දක්වා ඒ ටික ඇඩ් කරගන්න නම් ඕගලන්ට ප්‍රීමියම් account එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ මුදල් ගෙවලා ගත්ත account එකක් තියෙන්න ඕනේ. ඉතින් මේකේ news බලන්න පුළුවන් ඕගලන්ට. news කියන්නේ මේ market news බලන්න පුළුවන්. ඉතින් ඒවා සාමාන්‍යයෙන් අර fundamental trading වලදී තමයි ඒවා අදාළ වෙන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් අපි ට්‍රේඩ් කරන්නේ තාම එහෙම නෙවෙයි. ඉතින් ඒ හින්දා ඒවා අවශ්‍ය වුණොත් ඒ දේවල් ගැන ඉස්සරහට වීඩියෝ දාන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ ටික තමයි ඔයගොල්ලන්ට ට්‍රේඩින් විව් එකේ බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ Deriv Go කියන app එක මේ app එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මම app එක open කරගන්නවා. මේ app එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් ට්‍රේඩ් කරන්න. ඒ කියන්නේ ට්‍රේඩින් විව් එකකින් ගන්න සිග්නල් එකට මේ app එකෙන් ඕගලන්ට ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි මේ app එකේ අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්නේ මල්ටිප්ලයර් විතරයි. මල්ටිප්ලයර් විතරයි ට්‍රේඩ් කරන්න පුළුවන්නේ මේකේ. rise and fall අනම්මනම් වෙන ඒවා ට්‍රේඩ් කරන්න බෑ මේකේ. ඕගලන්ට පේනවා මෙතන මේ මල්ටිප්ලයි කියන එක විතරයි තියෙන්නේ. මල්ටිප්ලයි කියන ඔප්ෂන් එකකින් විතරයි ට්‍රේඩ් කරන්න පුළුවන්. මේකෙදි මෙන්න මේ උඩ මේ USD කියලා තියෙන තැන මෙතන ටච් කරාම අපිට ඩිමෝ account එක සහ රියල් account එක අතර මාරු වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ මාකට් එක මේ volatility 1 second කියන තැන ටච් කරාට පස්සේ මේ අපිට අවශ්‍ය මාකට් සියලුම මාකට් ටික මේකේ ඕගලන්ට තියෙනවා. ඒ ටික use කරලා ට්‍රේඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ ඕගලන්ට වෙන මේ මෙන්න මෙතන ටච් කරාම ඕගලන්ට මේ chart එක ගන්න පුළුවන්. ඊට පස්සේ මේ 1M කියන තැන ටච් කරලා ඕගලන්ට අවශ්‍ය chart එක තෝරගන්න පුළුවන් මේකෙත්. ඉතින් මේකේ chart එක බලලා ට්‍රේඩ් කරනවා නම් එහෙම කරන්නත් පුළුවන්. නැත්නම් trading view එකේ use කරන්නත් පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් හොඳට බලන්න මේ ස්ටක් වෙන්නේ නැතුව හොඳට සපෝට් කරනවා මේ app එක. කිසිම ආකාරයෙන් ලැග් වීමක් වෙන්නේ නැහැ. ඉතින් මෙතනින් ටච් කරලා ඕගලන්ට මේ මාකට් එක බලන්න ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන amount කියලා තියෙන තැන ටයිප් කරාට පස්සේ ඕගලන්ට ට්‍රේඩ් එක දාන amount එක මෙතනින් තීරණය කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ මල්ටිප්ලයි එක, ඒ කියන්නේ අපි කියනවා leverage එක කියලා අපි කිව්වොත් එහෙම අනේ leverage එක වෙනස් කරගන්න පුළුවන්. මේකේ multipliers කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ stop loss සහ TP දාගන්න පුළුවන්. ඊට පස්සේ deal cancellation ඒ ටික ඔක්කොම තියෙනවා. මේ Deriv multiply එක ගැන අපි වීඩියෝ දාලා තිනවා මීට කලින්. ඒ වගේ ඒ තියෙන ටිකම තමයි මේකෙත් පාවිච්චි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ අපිට මෙහෙම දැන් ට්‍රේඩ් එකක් සාමාන්‍යයෙන් අපි අප් එකට නම් මෙහෙම අපි දාගමු. දැන් මෙන්න දැම්මට පස්සේ මේ උඩින් වැටෙනවා. ඕගලන්ට පේනවා මෙන්න මෙතනින් චූටි එකක් ඕපන් වෙනවා. මෙන්න මේ බැරිය කියලා බැරිය 88.46.10 කියලා එකක් උඩින් මේ ඕපන් වෙලා තියෙනවා. ඒක ටච් කරාට පස්සේ ඕගලන්ට මෙහෙම අපි මේ දාපු ට්‍රේඩ් එක ඕපන් වෙච්ච තැන සහ ට්‍රේඩ් එක ප්‍රොෆිට් එකක් ගන්නවා නම් කොයි වගේ තැනකට යන්න ඕනද කියන එක මේකේ සඳහන් වෙනවා. රයිට්, එතනින් අපි බෑක් වෙලා ඊට පස්සේ ඕගලන්ට මේකේ සාමාන්‍යයෙන් ට්‍රේඩ් එක දැන් ඕපන් කරලා app එකෙන් ෆෝන් එකෙන් අයින් වෙලා වෙන වැඩක් කරලා ඇවිල්ලා ඒ දාපු ට්‍රේඩ් එක බලන්න ඕනේ නම් මෙන්න මේ පොසිෂන් කියලා දෙකක් තියෙනවා. මෙන්න මෙතනට ගිහිල්ලා අපි මේ ට්‍රේඩ් එක ඕපන් කරොත් මෙන්න මේ ඕපන් වෙච්ච ට්‍රේඩ් එක මෙන්න මෙතනින් පෙන්නනවා.
ඊට පස්සේ මේක උඩ ක්ලික් කරාට පස්සේ ආයෙත් ඔයගලන්ට ට්‍රේඩ් එක රන් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ට්‍රේඩ් ක්ලෝස් කරපුවා ඒවත් ඔක්කොම මේකේ පෙන්නනවා. ඒවත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කැෂියර් එකට ගිහිල්ලා මේ ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් ඒ ටික සම්පූර්ණයෙන්ම මේකෙන් ඕගොල්ලන්ට කරගන්නත් පුළුවන්. ඒ වගේම P2P app එක use කරලා ඕගොල්ලෝ දන්නවා USD buy සහ sell කරන විදිය දන්නවා. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම මේ P2P app එකනොත් ඔයාලට සම්පූර්ණයෙන්ම කරන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන කට්ටිය ඔයාලට අවශ්‍ය බේසික් ටික මම මේ අද මේ වීඩියෝ එකෙන් අරන් ආවේ. ඉස්සරහට අරන් එන්නම් ෆෝන් එකකින් ට්‍රේඩ් කරන්නේ මොන විදිහටද කියලා වීඩියෝ එකක්. ඉතින් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. subscribe කරන්න, අනිත් වීඩියෝස් බලන්න. ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන කට්ටියට තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මොකද හැමෝටම කම්පියුටර් එකක් ලැප් එකක් නැහැ. හැමදාම ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන්න පුළුවන්ද කියලා අහනවා. ඉතින් ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි මේ විදිහට හරියට කරගන්න ඕනේ. මොකද කම්පියුටර් එක වාගේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් ගත්තොත් එහෙම අපිට ඩීටේල්ස් හුඟක් පේනවා. හැබැයි ෆෝන් එකෙන් එච්චර ලොකුවට ඩීටේල්ස් පේන්නේ නැහැ. ඒ වුණත් ඔයාලට අනිවාර්යයෙන්ම ට්‍රේඩ් කරන්න පුළුවන් මේකෙන්. ඒක පුළුවන් කියලා කියන්න තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. එහෙනම් ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.